හායි ගයිස්, ඔයාලා එකතු වෙලා ඉන්න ගේමින් චුට්ට වෙතින් ගෙනෙන අලුත්ම අලුත් Free Fire video එකත් එක්ක ඔයාලා thumbnail එකේම දකින්න ඇති අද වීඩියෝ එක මොකක් ගැනද කතා කරන්නේ කියලා. අද වීඩියෝ එක ගැන කිව්වොත් මචං ලංකාවේ තියෙන සුල්තාම ඇකවුන්ට් පහ ගැන තමයි බං කතා කරන්නේ. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකත් subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න මචං. එහෙනම් අපි දැන් යමු වීඩියෝ. A few moments later. ඔන්න බං මං පළවෙනි ID එක විතර ගෙනාවේ අපි කවුරුත් හොඳින් අඳුරන අපේ ගේමින් සඳු අයියාගේ ඇකවුන්ට් එකේ රිවිව් එක මචං. මේ ඇකවුන්ට් එක ගැන කියනවා නම් මං දන්න තරමින් දැනට ලංකාවේ තියෙන සුල්තාම ඇකවුන්ට් එක. දැනට මම දන්න තරමින් ලංකාවේ තියෙන සුල්තාම ඇකවුන්ට් එක මචං. මේකේ නැති දෙයක් නෑ මචං. ඒ තරම් සුපිරි ඇකවුන්ට් එකක්. ලයික් පැත්තට ගියොත් ලයික් 72287ක් තියෙනවා ලෙවල් 82. මේ පැත්තෙන් බැජ් පැත්තට ගියොත් සුද්දා දැනට ආපු එලයිට් පාස්, බූයා පාස් හැම එකක්ම දාලා තියෙනවා. සුපිරියටම සුපිරියට ඇකවුන්ට් එක හදලා තියෙනවා මචං. සුපිරිම පාරක් මේ ඇකවුන්ට් එක. ගන් කලෙක්ෂන් පැත්ත ගැන කියනවා නම් මචං දැනට ඇවිල්ලා තියෙනවා සියලුම එවෝ ගන් මැක්ස්. සියලුම එවෝ ගන් මැක්ස් මචං සුපිරිම ඇකවුන්ට් එකක් මචං මේ ඇකවුන්ට් එක නම්. එහෙනම් දැන් අපි යමු දෙවෙනි ඇකවුන්ට් එක බලන්න. ඔන්න බං මං දෙවෙනි ඇකවුන්ට් එක විදියට ගෙනාවේ අපි කවුරුත් ආදර කරන ලංකාවම ෆ්‍රී ෆයර් හොල්ලපු චරිතයක් තමයි මචං බිල් අයියා කියන්නේ. බිල් අයියාගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක් තමයි මචං මං ගෙනාවේ. මේකේ ප්‍රධාන විශේෂත්වයක් තියෙනවා සුද්දා. ලයික් 109,000ක් තියෙනවා. ලෙවල් පැත්තෙන් ගියොත් ලෙවල් 81 සුපිරිම සුල්තාන් එකක්. මේකේ බැජ් පැත්තට ගියොත් බූයා පාස් එකක් මිස් වෙලා තියෙනවා. එලයිට් පාස් 10ක් මිස් වෙලා තියෙනවා සුද්දා. එච්චරයි මේ ඇකවුන්ට් එකේ අඩුවකට තියෙන්නේ. නැත්තම් සුපිරියටම හදාගෙන යන සුපිරිම ඇකවුන්ට් එකක් මේක. මේකේ මචං ගන් කලෙක්ෂන් පැත්තට ගියොත් මේකෙත් සියලුම එවෝ ගන් මැක්ස්. මං දන්න තරමින් මේ ඇකවුන්ට් එකේ සියලුම එවෝ ගන් මැක්ස් මචං සුපිරිම සුපිරි පට්ටම පට්ට ලංකාවේ තියෙන සුපිරිම සුල්තාන් එක තමයි මචං මේකත්. එහෙනම් අපි දැන් යමු තුන්වෙනි ඇකවුන්ට් එක බලන්න. ඔන්න බං මං තුන්වෙනි ඇකවුන්ට් එක විදිහට ගත්තා අපි කවුරුත් හොඳින් දන්න TDM කනියාගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක්. මේකත් මචං කියනවා නම් මේකත් ලංකාවේ දැන් තියෙන සුපිරිම සුල්තාන් එකක්. සුපිරිම සුල්තාන් එක් එකක් කිව්වොත් හරි. ලයික් පැත්තට ගියොත් ලයික් 114,000ක් තියෙනවා ලෙවල් 92. ලංකාවේ වැඩිම ලයික් තියෙන ඇකවුන්ට් එක තමයි මචං මේක. ලයික් 114,000ක් තියෙනවා සුපිරිම ඇකවුන්ට් එකක් සුද්දා මේක. බැජ් පැත්තට ගියොත් මචං බූයා පාස් ඔක්කොම දාලා තියෙනවා. දැන්ට ආපු බූයා පාස් ඔක්කොම දාලා තියෙනවා. එලයිට් පාස් පැත්තට ගියොත් මචං එලයිට් හතරක් මිස් වෙලා තියෙනවා. සීසන් 6 සුපිරිම සුල්තාන් එක තමයි බං මේක ලංකාවේ තියෙන. ගන් කලෙක්ෂන් පැත්තට ගියොත් මචං ඔක්කොම ඒව ගන්න නැති. හැබැයි මැක්ස් නෑ මචං. ඒ වුණාට සුපිරිම සුල්තාන් එක් එකක්. අපි යන් දැන් හතරවෙනි එක. ඔන්න බං මං හතරවෙනි ඇකවුන්ට් එක විදිහට ගෙනාවේ අපේ කවුරුත් හොඳින් දන්න ගේමින් තිවායාගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක් බං. මේක ලෙවල් පැත්තට ගියොත් ලෙවල් 74 සුපිරිම සුල්තාන් ඇකවුන්ට් එකක්. ලයික් වලින් ගත්තොත් ලයික් 53998ක් තියෙනවා බං මේ ඇකවුන්ට් එකේ. මේකේ බැජ් පැත්තට ගියොත් මචං බූයා පාස් 8ක් මිස් වෙලා තියෙනවා. එලයිට් පැත්තට ගියොත් එලයිට් පාස් 22ක් මිස් වෙලා තියෙනවා. සීසන් දෙකේ සුපිරිම සුල්තාන් ඇකවුන්ට් එකක් කිව්වොත් හරි බං මේකත්. මේකේ ගන් කලෙක්ෂන් පැත්තට ගියොත් මං සුපිරිම ගන් කලෙක්ෂන් එකක් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. සුපිරිම ඇකවුන්ට් එකක් බං මේකත් ලංකාවේ තියෙන. එහෙනම් අපි දැන් යමු පස්වෙනි ඇකවුන්ට් එක බලන්න. ඔන්න බං එහෙනම් අපේ වීඩියෝ එකේ අවසාන ඇකවුන්ට් එක විදිහට ගත්තේ මචං උඹලා කවුරුත් හොඳින් අඳුරන ගේමින් මිදු අයියාගේ ඇකවුන්ට් එක බං. මේ ඇකවුන්ට් එක ගැනත් කියනවා මචං ලංකාවේ තියෙන පට්ටම පදිරි සුල්තාන් එකක් කිව්වොත් හරි බං. සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක් සුද්දා මේ ඇකවුන්ට් එකත්. ලයික් පැත්තෙන් ගියොත් ලයික් 27417ක් තියෙනවා ලෙවල් 77 මචං. මේකේ බැජ් පැත්තට නම් යන්න බෑ මචං. ඒව අයින් කරලා තියෙන ගේමින් විදු අයියා. සුපිරිම සුල්තාන් ඇකවුන්ට් එකක් කිව්වොත් හරි බං මේකත්. එවෝ ගන් මචං ඔක්කොම තියෙනවා බං මේ ඇකවුන්ට් එකෙත්. එවෝ ගන් ඔක්කොම තියෙනවා. සුපිරිම සුල්තාන් ඇකවුන්ට් එකක් කිව්වොත් හරි මචං. එහෙනම් කොල්ලෝ අදට මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්..